Eway online channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන ඇප් එකක්. අපි කොහේ හරි ගමනක් යනවා නම් දුර පළාතක යන්නේ වගේ වාහනේ. එතකොට අපේ ෆුවල් වාහනේ ඉන්ධන සමහර විට ටැංකිය අඩියට එනකන් අපිට එච්චර නෝට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් එහෙම අවස්ථාවකදී අපි කොහේ හරි දුර කරන් ඉන්නේ අපිට නුපුරුදු පරිසරයක අපි දන්නේ කොතනද ළඟම ෂෙඩ් එකක් තියෙන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකට මුහුණ දුන්නොත් අපිට ලේසියෙන්ම ළඟම තියෙන ෂෙඩ් එක හොයාගන්න පුළුවන් ඇප් එකක් පිළිබඳව තමයි මම කතා කරන්නේ. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මතකතු bell icon එක click කරලා තියාගෙන ඔයාලට මම දාන අලුත් videos ඔයාලා ළඟට notification එකකින් ගෙන්න ගන්න. ඉතින් අපි වැඩි කතා නොකර යමු මොකද්ද මේ ඇප් එක කියලා බලන්න. මම හිතනවා මේක ගොඩක් වැදගත් වෙයි කියලා ඔයාලට. මොකද දුර ගමන් යනකොට තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ ළඟම තියෙන ෂෙඩ් එක හොයාගන්න. හරි. අපි යමු අපේ වීඩියෝ එකට. හොඳයි. අපි බලමු මොකද්ද මේ ඇප් එක කියලා. ඉතින් මේ ඇප් එක මෙන්න මේ වගේ ඔයාලට Play Store එකෙන් හෝ Apple Store එකෙන් download කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. මම අද ඔයාලට පෙන්වන්නේ ලංකා IOC සමාගම විසින් නිකුත් කරලා තියෙන ඇප් එකක්. ඒ වගේම fill up mate කියලා සිපෙට්කෝ සමාගමෙනුත් මේ වගේම ඇප් එකක් තියෙනවා. ඔයාලට මේ ඇප් දෙකම ඕනනම් download කරගන්න පුළුවන්. දෙකම එකම විදිහම තමයි තියෙන්නේ. ඉතින් ලංකා IOC ලාගේ පෙන්වන්නේ IOC sheds විතරයි. fill up mate කියන ඇප් එක ගත්තා නම් එන්න එකෙන් පෙන්වන්නේ සිපෙට්කෝ අයගේ sheds. ඉතින් ඔයාලට මේ ඇප් දෙකම තියාගත්තොත් සිපෙට්කෝ IOC දෙකම බලා ගන්න පුළුවන්. මම දැනට IOC petrol shed එකක් කොහමද තමන් ඉන්න තැනට ළඟම තියෙන්නේ කියලා හොයාගන්න විදිහ මම පෙන්වන්නම්. ඉතින් මේ ඇප් එක ඔයාලට Google Play Store එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට download කරගන්න ඕනේ. ඉතින් ඔයාලා search කරන්න ලංකා IOC කියලා. ලංකා IOC කියලා search කරාට පස්සේ මෙන්න මේ වගේ ඇප් එකක් එනවා. මෙන්න මේක තමයි ඔයාලා download කරගන්න ඕනේ. ඉතින් download කරගත්තට පස්සේ මෙන්න මේක open කරගන්න. ඉතින් open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලා ඉන්න location එක හරියටම මේකේ focus කරගන්න මෙන්න මේ icon එක click කරලා. ඉතින් ඒ වගේ මෙන්න මෙතන තියෙනවා පොඩි settings එකක්. ඉතින් එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පුළුවන් petrolද dieselද කියලා search කරගන්න. ඉතින් මේ ඔක්කොම ටික දාලා තිබුණොත් petrol 92 euro 3 extra premium ඒ වගේ දේවල් ඔයාලට filter කරලා ගන්න පුළුවන්. ඒ වගේම outlets nitrogen ඒ වගේ එකක් click කරොත් මෙන්න මේ වගේ දෙපෙන්නනවා nitrogen පහසුකම ඔයාලට ලබා ගන්න තියෙන තැන්. ඒ වගේම තව මේකේ තියෙනවා outlets with supermarkets කියලා. ඒතකොට supermarket එක තියෙන ෂෙඩ් එක කොහෙද තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ATMs එක outlet with services එක services තියෙන ඒවා එක අපිට ෆිල්ටර් කරගන්න පුළුවන්. ඒක අපිට ගමන් පහසුවටත් ලේසි පෙට්‍රල් ගන්න ඒ වගේම අපේ අනිත් පහසුකම්ත් සලස ගන්න තියෙන තැන් ෆිල්ටර් කරලා ඔයාලට එතෙන්ට යන්න ෆුවල් තියෙනවා නම් අපිට ඒ තැන ෆිල්ටර් කරලා අරගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ඇප් එකේ මෙන්න මෙතන ක්ලික් කරපුවාම අපිට පෙන්නනවා ළඟම එක කොතනද කියලා ඇඩ්‍රස් එකත් එක්ක. ඉතින් දැනට මගේ ළඟම තියෙන මෙන්න මෙතනම ඇරලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේව ළඟම තියෙන ටික මේ විදිහට අපට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ ඇප් එකේ අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් ඉන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් සිපෙට්කෝ fill up mate ඇප් එකත් අරගෙන මේ විදිහටම සර්ච් කරගන්න. දෙකම එකම ඉන්ටර්ෆේස් එක තමයි තියෙන්නේ. වෙනස වෙන්නේ සමාගම් දෙකක් නිසා. මෙයාලා IOC ටික විතරයි මේ මැප් එකේ පෙන්වන්නේ. ඒකින්ද අර මැප් එක ගන්න පුළුවන් ඔයාලට fill up mate ඇප් එක ගත්තොත්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද මමත් පෞද්ගලිකව වාහනේ යනකොට ගොඩක් දුරට දුරක ගියාම අපහසුතාවයට ලක් වෙනවා. දැන් ෂෙඩ් එකක් කොයි හරිද තියෙන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකට මුණ දෙන්න වුණොත් එimhe ඔයාලට ළඟම කොතනද තියෙන්නේ කියලා මෙන්න මේ ඇප් වලින් හරියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක කාට හරි වැදගත් වුණා කියලා හිතනවා නම් මේ වීඩියෝ එක බලන කෙනෙක් මගේ channel එකට ඔයා අලුත් නම් මතක ඇතුව subscribe button එක ගාලා ඒ වගේම notification bell icon එකත් ගහලා තියාගන්න. අලුත්ම අලුත් videos දාපුවාම ඔයාලා ළඟට ගෙන්න ගන්න.
ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. එතකම් ඔයාලට සුබම සුබ දවසක් වේවා.